talking like you think you're royalty. ආයිබෝවන් අදත් ඔයාලා හැම දෙනෙක්ම යූත් එකේ ගරාජ් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ලෝකේ විවිධාකාරයේ වාහන කැටගරි තියෙනවා. මේ අතරින් යතුරුපෙති කියන්නේ තාමත්ම සුවිශේෂී වාහන කාණ්ඩයක්. යූත් ගරේජ් අපි නිතරම කතා කරන්නේ කාර්ස් වගේ මේ SUVs ගැන. ඉතින් පුංචි වෙනසකටත් එක්ක අද අපි යූත් ගරාජ් එකෙන් කතා කරන්නේ ලෝකයේ තියෙන වේගවත්ම යතුරුපෙත් 10ක් ගැන. ඉතින් මේ වගේ ප්‍රවේගකාරී වීඩියෝස් බලන්න කැමති නම් දැන්ම subscribe කරන්න යූත් ගරේජ් එක. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අද අපේ වීඩියෝ එකට. අංක 10 Yamaha YZF-R1M top speed එක පැයට සැතපුම් 191ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 307ක උපරිම වේගයකට ළඟා වෙන්න මේ බයික් එකට පුළුවන්. 1998 මුලින්ම මාකට් එකට දාපු දවසේ ඉඳලා මේ බයික් එකට වාහන වලට ආදරය කරන අය තියෙන්නේ ඉතාමත්ම දැඩි ඇල්මක්. අංක 9 Suzuki Hayabusa top speed එක පැයට සැතපුම් 194ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 312ක වේගයක් ළඟා කරගන්න මේ බයික් එකට පුළුවන්. අංක 8 Aprilia RSV 1100 factory top speed එක පැයට සැතපුම් 199ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 320ක උපරිම වේගයකට ළඟා වෙන්න මේ බයික් එකට පුළුවන්. අංක 7 BMW s100 top speed එක පැයට සතුපුම් 200ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 322ක උපරිම වේගයකට ළඟා වෙන්න මේ බයික් එකට පුළුවන්. අංක 6 Ducati Panigale V4R top speed එක පැයට සතුපුම් 204ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 329ක උපරිම වේගයක් ළඟා කරගන්න මේ බයික් එකට පුළුවන්. අංක 5 Kawasaki Ninja ZX-14R top speed එක පැයට සැතපුම් 208ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 355ක උපරිම වේගයක් ළඟා කරගන්න මේ බයික් එකට පුළුවන්. අංක 4 Honda CBR 1000RRR Fireblade SP top speed එක පැයට සැතපුම් 211ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 341ක උපරිම වේගයකට ළඟා වෙන්න මේ බයික් එකට පුළුවන්. අංක 3 Lightning LS 280 top speed එක පැයට සැතපුම් 218ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 351ක උපරිම වේගයකට ළඟා වෙන්න මේ බයික් එකට පුළුවන්. අංක 2 Kawasaki Ninja H2 top speed එක පැයට සැතපුම් 227ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 365ක උපරිම වේගයකට ළඟා වෙන්න මේ බයික් එකට පුළුවන්. අංක 1 Kawasaki Ninja H2R top speed එක පැයට සැතපුම් 249ක්. ඒ කියන්නේ පැයට කිලෝමීටර් 400ක උපරිම වේගයකට ළඟා වෙන්න මේ බයික් එකට පුළුවන්. ඉතින් මේ තමයි අද අපි කතා කරපු ලෝකයේ තියෙන වේගවත්ම බයික් 10. මේ බයික් වල විස්තරාත්මක තොරතුරු තවත් දැනගන්න කැමති නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් බලන්න කැමති නම් දැන්ම subscribe කරන්න යූත් එකේ ගරාජ් එක. ඒ වගේම තමයි මේ බයික් අතරින් ඔයාගේ කැමතිම බයික් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. අපි තවත් දවසකින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.